මේ මේක ගන්නද? එපා, කස්ටමර් එකට මේක දෙන්න මේ ඕනේ. වීඩියෝ එකකට තියෙන්නේ. නෑ නෑ මේක විතරයි තියෙන්නේ. මේ පාර ක්‍රිස්මස් එකට MSI එකෙන් දෙන ලොකු ප්‍රයිස් ඔෆර්ස් මොනවාද කියලා අපි ටක් ගාලා බලමු. 8,90,000ක් වුණ මේ MSI Vector Ultra 7 3050 graphic card එකක් තියෙන මේ ලැප්ටොප් එක ඔයාලට දැන් අපෙන් 8,70,000කට පර්චේස් කරන්න පුළුවන්. රුපියල් 298,000ක් වුණ මේ MSI Cyborg i7 3050 series එකේ ලැප්ටොප් එක දැන් රුපියල් 282,000කට ඔයාට පර්චේස් කරන්න පුළුවන්. i7 13 gen processor එකක් එක්ක 3050 graphic card එකක් තියෙන මේ ලැප්ටොප් එක කලින් මාකට් එකේ 288,000ක් වුණාට දැන් ඔයාලට අපෙන් 276,000කට පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම රුපියල් 192,000ක් වුණ මේ MSI Modern i5 13 gen laptop එක දැන් ඔයාලට රුපියල් 183,000කට අපෙන් පර්චේස් කරන්න පුළුවන්. අපේ අන්තිම ඔෆර් එක විදියට කලින් මාකට් එකේ 245,000කට ගිය මේ MSI Modern Core 7 laptop එක දැන් ඔයාලට අපෙන් 232,000කට පර්චේස් කරන්න පුළුවන්. ඉතින් මේ හැම ඔෆර් එකක්ම වැලිඩ් වෙන්නේ අපි ගාව තියෙන ලිමිටඩ් ස්ටොක් එකට විතරයි. මේ මේක ගන්නද? එපා, කස්ටමර් එකට මේක දෙන්න මේ ඕනේ. වීඩියෝ එකට තියෙන්නේ. නෑ නෑ මේක විතරයි තියෙන්නේ. මේක විතරයි තියෙන්නේ. දැක්කනේ? ඔයාලත් ඉක්මනටම විසිට් කරන්න. Pentium City. Warranty you trust. Security you need.